අයිබෝන් මිත්‍රවරුනි මම අද ඉඳන් Biomutant gameplay series එක රිලීස් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. gameplay series එක බලලා ඔයාලගේ ideas මොනවා හරි තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න කියලා ඉල්ලා හිටනවා. ඒ වගේම subscribe කරලා like කරලා channel එකට support එකක් දෙන්න කියලා ඉල්ලනවා. fully automated high end තනකොළ පෙත්තෙක්. මම හිතන්නේ මේ trailer එකේ තියෙන වීඩියෝ එක තමයි මේ යන්නේ. game එක පටන් ගද්දිම Biomutant. එහෙම නැත්නම් ජෛව විකෘතිකයා. තඩි උරුමියෙක් වගේ දැල්ල. ගේම රිලීස් කරන කලින් මේ ට්‍රේලර් එක දාලා දීලා මම බැලුවා. එතනම short and sweet ලස්සන ඩිසයින් කරලා තියෙනවා. වැඩි ඉස්සර මොකුත් නැහැ සරලව එන්න වගේ දීලා තියෙනවා ගේම් එක ගැන. How can something as beautiful as this be dying? A plague is ruining the land, but the tree of life still stands. Question is, for how long? End is coming to the new world. The tribes stand divided, in need of someone strong enough to unite them, or bring them all down. This is a story with an unusual beginning. So, let's expect an unusual end. Welcome to මේකේ කියන විදිහට මොකක් හරි වසංගතයක් විසින් ඒ ප්‍රදේශය විනාශ කරනවා වගේ දෙයක් කියන්නේ. ඒ වගේම tree of life කියලා දෙයක් ගැන සඳහන් මම හිතන්නේ අර පෙන්නපු ගහ හා සම්බන්ධතාවය මොකක් හරි ඇති. එතකොට ඒ ලෑන්ඩ් එකේ ඉන්න කට්ටිය එක ජන කොට්ටාස විදිහට බෙදිලා ඒ කියන්නේ කවුරු හරි strong කෙනෙක් මේ කට්ටිය එකට එකමුතු කරන්න හෝ ඒ ඔක්කොම විනාශ කරන්න තියෙන්න ඕනේ කියලා තමයි කියන්නේ. බලමු මම hard play කරනවා. මම සාමාන්‍ය ගේම්ස් හුඟක් වෙලාවට hard play කරන්නේ. මේකත් මම hard play කරන්න try කරනවා ඒ හින්දා. කියන්න බෑ බලමු හුඟක් අමාරු වෙයිද නැද්ද කියලා. දන්නේ නැහැ මගේ first play through එක මේක. මම වෙනද අපිට ඉන්න main character එක. encode your DNA. මෙතන මම හිතන්නේ තියෙන්නේ select කරන්න මොන වගේ breed එකක්ද කියලා මෙතන දාලා තියෙන්නේ choose breed කියලා. සාමාන්‍ය මේ කේද මේ primal කියන සත්ත්වයා සාමාන්‍යයෙන් ටිකක් development එකෙන් අඩු intellect එකක් තියෙන කෙනෙක්, බුද්ධියක් තියෙන ජීවියෙක්. ඩම්ඩන් කෙනෙක් කෙනා බලමු. එයා තමයි අඩුවෙන්ම develop වෙලා තියෙන breed කියලා කියන්නේ. ඒ කියන්නේ හුඟක් mentally strong පුද්ගලෙක් නෙමෙයි. ඒ වුණාට physically මෙයා හුඟක් strong කියලා තමයි මේ කියන විදිහට දැන තියෙන්නේ. ඒතකොට Rex හුඟක් talent එකක් සහ කෙනෙක්. mentally සහ physically දෙකම strong වෙච්ච breed එකක් කියලා තමයි මෙතන සඳහන් වෙන්නේ. හයිලා ගත්තාම මේක කියන විදිහට රීජනරේටිව් බ්‍රීඩ් එකක් කියලා කියන්නේ. නැවත පුනර්ජනනය වෙන්න පුළුවන් කියලා. ඊට පස්සේ මෙයා හුඟක් tough and resilient කියලා කියන්නේ දරුණු පරිසර තත්ත්වයකට මෙයාට පණ බේර ගන්න පුළුවන්කමක් ඇති මොකක් හරි. අපි ඊළඟට බලමු ෆිප් කියන බ්‍රීඩ් එක. හුඟක් බුද්ධිමත් ජීවි කොටාසයක්. ඒකට මෙයාට හුඟක් අර සයිකික් පවර් වගේ තියෙනවා වගේ එකක් තමයි මට මෙතන බලද්දි තේරුනේ. දැන් මෙතන අපේ ස්ට්‍රෙන්ත්ස් බලපුවමත් මෙතන ඉන්ටෙලෙක්ට් කියන එකේ හුඟක් ලොකු වර්ධනයක් තියෙනවා අනිත් අයට සාපේක්ෂව මේ ෆිප් කියන එක කෙනාගේ. මට vitality එක සහ ස්ට්‍රෙන්ත් එක හුඟක් අඩුයි. ඒ කියන්නේ මූලික හෙල්ත් එක සහ ශක්තිය ගත්තාම සාපේක්ෂව ටිකක් අඩුයි. අපි ඊළඟට බලමු මර්ජල් කියන ක්‍රීචර් කොයි වගේද කියලා. එයා ගත්තාම එයා idealized breed කෙනෙක් කියන්නේ. හැබැයි එයාගේ intellect එක සාපේක්ෂව අඩුයි අනිත් අයට වඩා. ඒ වගේම වාසනාව වගේ දේවල්, loot chance, critical hit chance ඒ වගේ දේවල් හුඟක් වැඩි. මෙතනදී මම සාමාන්‍ය play කරන විදිහට නුගත්තාම මට හුඟක් match වෙන්නේ Rex කියන creature කියලා මම විශ්වාස කරනවා. මෙතනත් මම හිතන්නේ අපිට හදන්න පුළුවන් strength, agility, intellect, charisma, vitality. අපිට මෙතනදී change කරලා මම හිතන්නේ හුඟක් අන්ත වලට උනත් යන්න පුළුවන්. agility එක වැඩි. බලමු වැඩි කරලා. intellect මෙතන intellect කරාම කොටයි ඔළුව ලොකුයි, strength කරන උසයි ඔළුව පොඩි. වගේ එකක් තියෙනවා නිකන්. පෙනුමෙන්ම තියෙනවා වගේ change එකක් මොකක් හරි.
උනට මොලේ කොහොමද නැහැ වගේ ස්ට්‍රෙන්ත් එක වැඩි කරපුවාම ඒක දිහා බැලුවම පේනවා. මම හිත පොඩ්ඩක් ඇජයිල් පැත්තට වැඩිපුර මැච් එක ගන්න. මොකද ඇජිලිටි කියන්නේ සාමාන්‍ය ඕනම කෙනෙක්ට හුඟක් වැදගත් දෙයක්. ඇඩප්ට් වෙන්න සහ හැම දෙයකම අත්තාම චුට්ටක් මං ඉන්ටලෙක්ට් පැත්තට වැඩි ඇජයිල් පැත්තට බාර කරලා වගේ මගේ ජෙනටික්ස් මං හදාගන්නවා. රෙසිලියන්ට් කියන්නේ අවුරුදු දීමේ හැකියාව වගේ මෙතන තියෙන හැටියට. අපි බලමු මෙතන ගත්තාම දැන් නාමත් ගේම් එකේ බයෝමියුටන්ට් හින්දා මම බයෝ හැසාඩ් සහ හීට් කියන දෙකට වැඩිපුර රෙසිලියන්ට් වෙන්න කියන්නේ පුළුවන් වෙන්න මම හදාගන්නවා. මෙතන නම් පෙනුම ගැන කියන්නේ ඒක නම් මම හිතන්නේ නැහැ එච්චරම වැදගත් ඒ කියලා ගේම් එක ප්ලේ කරද්දී. මේක නම් ටිකක් හොඳයි වගේ. ඒක සිලෙක්ට් කරගන්න. ඒක හොඳයි වගේ. Your main color. මේන් කලර් එකක් තියෙන කලර් එකම හොඳයි. මම පොඩ්ඩක් පාට චුට්ටක් විතර වෙනස් කරගන්නවා. ලොකු චේන්ජ් එකකට යන්නේ. Choose your detail color. අපෝ ඒක නම් කැතයි වගේ මම සුදු පාටම තියෙනවා. පොඩ්ඩක් විතර. මෙතන ක්ලාස් එකක් කියලා කියන්නේ සිලෙක්ට් කරන්න. මර්සන් කියන්නේ හරියට ට්‍රේන් කරපු අර කුලියට මිනිමල් කට්ටිය වගේ. ඩෙඩ් අය. මෙයාගේ රේන්ජ් කම්බැක්ට් වලට උඟ මෙයා දක්ෂයි වගේ. වැඩි තියන්නේ මේ වගේ ඩැමේජ් එක වැඩි කියනවා. කමාන්ඩ් බලමු ඒකෙත් රේන්ජ් වෙපන් වලට ඩැමේජ් එක වැඩි කියලා කියන්නේ. සයිෆ්‍රික් ගත්තාම මෙයා මම හිතන්නේ මෙයාට මොකක් හරි බලයක් ඇති විශේෂ නිකන් මොනවා හරි බෝල විදිහින් හරි මොකක් හරි වගේ දෙයක්. මෙතන තියෙන කී එනර්ජි රේන්ජ් ඉන්ක්‍රීස් බයි 3x කියලා. සැබොන්ටා කියන එක ටිකක් හොඳයි වගේ. මේක යාගේ ඩොජ් එනර්ජි එක කොස්ට් වෙනවා 120කින් අඩුයි කියලා. කියන්නේ මම සාමාන්‍යයෙන් ගේම් එක වැඩිපුර ප්ලේ කරද්දී හුඟක් කලකට මම හුඟක් කලකට ඩොජ් කරන හුඟක් ගේම් වලදී මට තමයි සැබොන්ටා කියන එක හුඟක් මට මැච් වෙයි කියලා මගේ ප්ලේ ස්ටයිල් එකට. Dead mercenary. Deadeye. Commando. Scythe. Saboteur. දැන් මම සැබොටර්ව සිලෙක්ට් කරගන්නවා. Saboteur chosen. කන්ෆර්ම් කරා. W එකත් පෙන්වන්න ඕනේද? Here's somebody with a troubled past, drawn I would into a find them spotlight already that's already begun. We're already at a crossroads. Choosing a path in life is that fork in the road where you make a choice or simply මෙතනින් stop living. දෙපැත්තෙන් එක පැත්තක් තෝරගන්න කියන්නේ යන්න. But for you, මට හිතා ගන්න it's කොයි not පැත්ත only a තෝරගන්නද කියලා. crossroad, but a choice. මෙතනින් අපි මොකක් කියන්නේ කොයි වගේ දෙයක්ද වැලියු කරන්නේ වගේ දෙයක් මට හිතෙන්නේ. කියන්නේ අපි ඩාර්ක් තේරු ස්ට්‍රෙන්ත් ඇන්ඩ් පවර් කියන එකට වැලියු එක දෙනවා. ලයිට් තේරුවොත් ෆ්‍රීඩම් ඇන්ඩ් ලොයල්ටි කියන එකට දෙනවා. මම ෆ්‍රීඩම් ඇන්ඩ් ලොයල්ටි තෝරගන්න මෙතනින්. I'm the light and bright side of you, or your inner voice to be precise, an echo of balance and consequence of your actions as සමහර අපේ ජීවිතවල තියෙන හොඳ නරක වගේ පොයින්ට් එකක් මෙතන පෙන්නන්නේ මට තේරෙන හැටියට. මම බ්‍රයිට් තෝරගන්නවා එහෙනම්. මම බ්‍රයිට් අත තෝරගන්නවා. Come around eventually. බලමු මොනවා කියන්නේ. But what comes around goes all the way back around. So, it's better to stick to your instincts. You can't fight what's in your nature. අපිට අපි කවුද කියන එක වෙනස් කරන්න බෑ කියලා මේ කියන්නේ ඉතින්. And here I was hoping we'd be all about එයා කියන්නේ අපි කොච්චර කල් ගියත් අපි ස්වභාවික සිලෙක්ෂන් එකට ස්වභාවික තෝරා ගැනීමට තමයි යන්නේ. හින්දා අපි මොනවා කරත් අන්තිමේදී වෙන්න තියෙන දේ වෙනවා වගේ අදහසක් මට නම් ආවේ. බලමු ස්ට්‍රෝං කට්ටිය සර්වයිව් වෙනවා කියලා කියන්නේ නැචරල් සිලෙක්ෂන් සහ ස්ට්‍රෝං කට්ටිය සර්වයිව් වෙනවා කියන අදහසක් තමයි මෙයා දෙන්නේ. මේ ඩාර්ක් කෙනා අපේ අඳුරු පැත්ත මං හිතන්නේ මෙතන. Natural selection is all about evolution and progress. And as soon as there's enough light, darkness will disappear. මෙතනින් මං හිතන්නේ මම වම් පැත්තට ගියොත් හොඳයි. මොකද හැමෝම දකුණු පැත්තට යයි කියලා මට හිතෙනවා ඒ පැත්තට. මම හිතනවා මම වම් පැත්ත තෝරගන්නවා. මොකද මමත් වමත් ඒ හින්දා මම වම් පැත්තට යනවා. Guess left can be right sometimes. Stories of death and the bodies left behind, a reminder that we're at the mercy of nature and the one that preys on others. සතෙක් මැරලා තියෙනවා. ඒ බලමු මෙතෙන් ගිහිල්ලා මොනවද වෙන්නේ කියලා. Do you remember the beast that shattered your family, or did you choose to forget?
You turned your back on our මගේ world. ෆැමිලි එක නැති වෙලා වගේ කතාවක් මෙතන කියන්නේ. බලමු මොනවා වේද කියලා ඉස්සරහට මම හිතන්නේ ස්ටෝරි එක through අපි ඉස්සරහට යනකොට මෙතන කොයි වගේ කතාවද තියෙන්නේ කියන එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. බලමු කවුද වෙන්නේ. ඩොච් ගන්න ලූපා ලූපින් ඕ ඒක ලස්සනට ආවා. අෂූට් කරන්න දෙන්න. තාම ප්‍රොලොග් එක යන්නේ. මම දැන් කරන්න දෙන ඔබ්ජෙක්ටිව් එක මම කරනවා. මම හිතන්නේ මේ බටන්ස් සහ කියන්නේ මේකේ තියෙන ෂොට්ස් ගැන පොඩි අයිඩියා එකක් ගන්න තමයි මේ එක යන්නේ. අන්න ඒක නම් වැදුනා. අර සැරටම වැදුනා. ඒක හරි. මේ ප්ලේ ස්ටයිල් එක ගැන මට දැන් පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් කොයි වගේද යන්නේ කියන එක ගැන. ට්‍රේලර් එකේ තියෙන එක ආයෙත් ප්ලේ කරන්න දින විදිහටම අපේ කැරක්ටර් එකෙන්. ඒකත් හොඳයි ඉතින්. වෙන සෙටප් එකක්. Better make a run for it. හරි ඉතින් ඒක ට්‍රේලර් එකම ආයෙත් ප්ලේ කරන්න ඕනේ රිපිටිටිව් ගතියක් තියෙනවා. එකම වගේ නිකන් මුලින්ම අවුලක් නැහැ බලන්න ප්ලේ කරලා දිගනවා. ඔතෙන් දැන් මෙතන මේ කතාව දන්නේ එතනින් එහාට කතාව බලමුද? ලස්සන ලෝඩින් ස්ක්‍රීන් එකක් යන හුඟක් ගේම් වල මේ දවස්වල නම් දකින්න නැති දෙයක් ඇත්තටම. This time, it was best to run and live to fight another day. Let us hope you're ready for it when it comes. අපි මේක පුපුරන්න කලින් යන්. එතන සද්ද ඇරෙන්න මට හිතෙනවා ෂුවර් එකට මෙතන හඳ බුවිලමක් යනවා කියලා. මෙන්න මෙතනින් ඔබ්ජෙක්ටිව් එකට ගිහිල්ලා බලමු. අන්න දැන් පුපුරන්න යනවා හිතන්නේ. මේ මොනවද? මම මොනවද බිත්තර වර්ගයක් හරි මොනවද ජාතියක් ඒ වගේ. The wildlife started to mutate when the end of days began, and the tree of life started to die. මේ tree of life කියන එක මරන්න ගත්තන් පස්සේ සාමාන්‍යයෙන් සත්ත්ව විශේෂ ආරෝමයවත් විකෘතිතාවයන්ට පත් වෙන්න ගත්ත කියලා කියන්නේ. මම හිතන්නේ විකෘති වෙච්ච සත්ත්ව ගණනයක් මේගොල්ලෝ. All fired up. තරු පේනකට අන්න එක ආත්මෙ ගියා. ඒක තමයි මරුණ කියලා ගන්න උලා ආත්මෙ ගියා. මොකද්ද උඩ තියාගෙන ගහනවානේ. ඒකත් ලේසියද මම හිතන්නේ එහෙම උඩට ගත්තා මේක උඩුක ඩැමේජ් කියලා අනිත් අයගේ ඇටැක් එකක් එන්නේ නැතුව. තව තුන් දෙනෙක් ඉන්නවා. ඒ බලමු. ඒගොල්ලෝ ලෙවල් 1 මම හිතන්නේ මමත් ලෙවල් 1 ආයෙත් උඩට ගත්තා. අම්මෝ ඒක නරිදුනා. ඒක වැදුනා. මට ඩොජ් කරගන්න බැරුණා. හරි අන්න. ඒක ලස්සනට ආවා. එයාත් ගමුඩට. ඒ වෙලයි. එයා ගාව. ඒ වෙනස්. වෙඩි තියන්නත් පුළුවන්. මං කියන්නේ ඒක රීලෝඩ් කරද්දි මගේ රීලෝඩ් කරන ගමන් තියන්න බෑ. මම හිතන්නේ මේ ගන්න එකේ ඉස්සරහට ෆීචර් එක දෙයිද දන්නේ නැහැ. දැනට නම් බෑ. බලමු. මම ඒක ස්ලෑෂ් කරලා දානවා මේගොල්ලෝම. ඉවරයි. උගේ තාත්මේ ගියා. බලමු මෙතන මොනවද තියනවා වගේ. ඒක නිකන් මොකුත් නෑ වගේ ආවෙන්න නෑ. එතනින් පඩි වෙලක් තියෙනවා. එතනින් යන්න. එතනින් ගිහිල්ලා දොරවල් නම් තියෙනවා අරින්න ගොඩක්. මම හිතන්නේ පරණ බංකර් එකක් වගේ එකක ඉන්නේ. තාම ප්‍රොලොග් එකේ අපි ඉන්නේ. ඒ මොකද? ඉලෙක්ට්‍රික් මොඩියුල්. වෙපන් නඩොන්නේ. මේ මම හිතන්නේ තුවක්කු වලට හරි මොනවද හරි හයි කරන්න පුළුවන් කඩේට හරි මොකද හයි කරන්න පුළුවන් ඩිවයිස් එකක් වගේ. මම ඒක හයි කරගත්තා. මම හිතන්නේ ඒක තුවක්කුවට හයි කරගත්තා නා. ඔව් තුවක්කුවට හයි කරගත්තා. මොකද හෙල්ත් බෑග් එකක්ද? හරි මෙඩිකල් සප්ලයිස් එකත් මම ඇඩ් කරගන්නවා. හෙල්ත් රිජනරේෂන් 50යි. මොනවත් මම ඒක ගත්තා. කන්සියුමබල්ස් සහ ඇමෝ. මෙතන තතුලට ගිහලා මම බලනවා කොට මොනවද තියෙන්නේ කියලා. බලමු ටොයිලට් එක මොනවද තියෙනවා වගේ. මොකක්ද ඒක හෙල්ත් රිජනරේෂන් 100ක්. ඒවට යූස් කරලා තියෙන එක නම් මම දෙපාරක් හිතනවා ඉතින් ටොයිලට් එකේ තිබිලා අරගෙන. එතන උඩට ගිහලා බලමු අපි.
ස්ලජ් සෝක. Oil sludges everywhere. To most, ඔව් තවත් බොස් ෆයිට් එක මම හිතන්නේ මේක. මේක රියල් එකට ප්ලේ කරන්න. ඒක ඩැමේජ් දෙන එක මම හිතන්නේ ලොකෝ බොස් කෙනෙක් නම් නෙමෙයි ඒක මොකද ඒක නා රිදුනා. හැම එකම මම ඒවට කියන්නේ අදිනවා පස්සරයි ෂොට් එක උගේ. ලොක්කව අරන් ඉන්න try කරනවා මම මුලින් හොඩිය උණ්ඩ ගහන්න කලින්. අර මේ ඇටෑම එක තමයි අමාරු. උගේ ෂොට් එක සැරයි. උගෙන් තමයි වැඩියෙන් ඩැමේජ් එන්නේ මම හිතන්නේ අර බොස්ට වඩා. ඔව්. ෂොට් කීපයක් මට ගන්න සිද්ධ වුණා නේද නා. හරි. ගාන ඩොජ් කරගත්තාම ස්ලෝ මොෂන් වෙන ලස්සනට. මෙන්න මේක තමයි අමාරු පාර. මූට දෙන්න ඕන ඔක්කොම. මම පොඩි එකව ගන්න try කරන්න උගව ගන්න නැත්නම් නේද මට අමාරු විතර හයිට් කරන එක පාරම. අම්මෝ එදුනා. මගේ හෙල්ත් එක උගව බෑලා තියෙන මේකට මම ටික පරිස්සමෙන් ප්ලේ කරන්න වෙලාවේ. ඔය ගේම් එක පටන් ගද්දී මැරෙනවා සාමාන්‍යයෙන් කැමති නෑ. දැන් පොඩි එකව ගන්නවා කොහොම හරි කරලා ෆයිට් කරලා ඉතින් හිල් හරි අන්න ඌ ඉවරයි උගේ ආත්මෙ ගියා හරි උගේ ආත්මෙ ගියා පොඩි උන් දෙන්න ඉන්නේ දැන් මරෙල්ලකෝ මොකන්ද උන්ගේ අමු සත් ජාතිය අන්න හරි උටත් අරු කරනවා මම දැක්කෝ උඩ තියාගෙන ගන්නවා එළ පල්ලෑ ගාට අන්න උත් ඉවරයි තාම නෑ හරි ලස්සනට දුනා ෂොට් එක නම් උගේ තාත්මේ ගියා අමුංගා ලූට් තියනවා කියලා කියන්නේ අපි මෙතන බලමු ගම හරි තියනවා කියලා වැදගත් දේවල් අනේ තියෙන ඒක අවුලන්නේ නැහැ උඩින් ඇවිද්දාම ඔටෝමැටිකලි අවුල ගන්නවා මේවා හිතන්න ගන්න මොකක්ද ඒක හෙල්ත් පොයින්ට් එකක් මොකක් හරි කැන්ඩි බා එකක් වගේ මොන හරි දෙයක් ඊළඟට බලමු මෙයා ගාව නම් තියෙන එක එයා ගාවත් අර මෙඩිසින් එකක් වගේ මොනවද જાතිය මම දන්නේ නැහැ මොනවද කියලා තාම ඒවා දැන් ක්‍රාෆ්ටින් මෙතන මොනවා හරි දෙයක් මම දන්නේ නැහැ මොනවද කියලා තාම අපි ගේම් එක ප්‍රෝග්‍රස් කරනකොට බලමු එහෙම මොකද්ද එතන තවත් බොස් ෆයිට් එකක් ඌ නම් අම්මෝ ඌ ඔය බැලු වලින් ගන්නවා තව ටිකේ මම අන්න මගේ තේ සෑහෙන ප්‍රමාණයක් ගියා කරන ඔව් මේ ෂූටින් එක ලොකු පාර්ට් එකක් වගේ මට හිතා ගන්න බෑ සැබොටම තෝරගත්තු එක හරියද කියලා ප්ලේ එකේදී බලමු දැනගන්න එක විදිහයි තියෙන්නේ. මේ මේ තුරු ප්‍රොග්‍රස් වෙනකොට තමයි දැනගන්න ඕන අපිට කොයි වගේද මේක ප්ලේ ස්ටයිල් එක හරියන්නේ කියලා. හැබැයි ඩොජ් කරන්න තෝරගත්තු වෙන සෑහෙන වටිනවා එක අත කරගත්තාම මොකද ප්ලේ කරද්දි මේක සෑහෙන ඩොජ් කරන්න වෙනවා ගේම් එකේ. ඌ මම අල්ල ගන්න වගේ හදන්නේ. ගන්න ඔව්. ඒතු මරු නැද්ද? නා. රීලෝඩ් කරනවා ලොකු කරදරයක් ඇත්තටම. ඒක දුන්නා. එකෙක් ගියාත් මේ ගියා. තා ලස්සනට ෂොට් එක. මගේ හෙල්ත් එක භාගයකට දෙඩි ගිහිල්ලා තියෙන්නේ දැන්. අන්න අරු ආයෙත් අහුන බැරල්ලා. අනිත්‍යගේ තාත්මේ ගියා. දැන් ලොකෝ එක විතරයි ඉන්නේ උට මං හිතන්නේ ලොකෝ ගේමක් දෙන්න කියලා. කියලා කට ගන්න හම්බුන්නේ නැහැ. හොඳ ෂොට් එකක් ගන්න උනා. ඒ පාරන හරි වගේ. මම කඩුවෙන් ඉවර කරලා දානවා ගේම් එක කියලා. ගේම් ඉවරයි. උගේ තාත්මේ ගියා. උගාත් දෙන්න කැන්ඩි බෑග් ගන්න. මෙච්චර කට්ට කාලයක් අපර කැන්ඩි බෑග් එකක් ගන්නද අප්පා. ඌ වෙවුලනවා වගේ නිකන්.
අතන මොනවද තියෙනවද බලමු දැන් කියලා. crafting material. මේ පැත්තේ බලමු මොනවද තියෙන්නේ. යන්න එපා කියලා කියලාම තියෙනවා මම ගිහින් මැරෙන්න ඕනේ නැහනේ. ආයෙත් ඇතුළට. මෙතනින් ගිහිල්ලා බලමු. තන බොස් ෆයිට් එකක් තියෙයි වගේ. පුදුමයි. තාම බොස් ෆයිට් එකක් මතක නැති වුණා කියන එකත් ඇත්තට පේන හැටියට. මෙතනින් ගුහාව ඇතුළට ගිහිල්ලා බලනවා මොකද වෙන්නේ කියලා. ආ තියෙන්නේ. වෙන්නේ කියලා කරගන්න ඕන ඌගාව ෂීල්ඩ් එකක් තියෙනවා. ඩොජ් කිල්ලා අතර තමයි ගේම තියෙන තනිකර. උඩ වැඩි දැන් තියලා වැඩක් නැති වගේ. මොකද සාගියෝ දෙන්න වරන් ඉන්න try කරන්න කලින් මොසාට කලින්. මොසාට තියාගට ගාගු ෂීල්ඩ් එක නම් ගන්න නැන්තා. ඒක හොඳ පොසිටිව් නිවුස් එකක්. ඔය ෂීල්ඩ් එක ඩිච් එක නා. පොඩි එක වර ගන්න මම try කරන්නේ කොහොම හරි කරලා. අනේ එකෙක් නෑ තාම නෑ. අහුණානේ. ෆයි. අම්මෝ. ඒ ගාව ගයිල්ලෙන් ඩැමේජ් එක මදි. ඒත් අරුගේ ආත්මේ කියන එක. බුදුම 56 වගේ 60 වගේ හිටියා. හරි දැන් හරි. කෙක් ගත්තා. පොඩි මල්ලි ගත්තා චූටි මල්ලිව ගමු දැන් බලන්න. උන් ලෙවල් දෙකේ. හරි ආත්මේ ගියා දෙන්නගෙම. ඉතින් ලොකු අයගේ ආත්මේ තමයි ගන්න තියෙන්නේ. අන්න ඒක නම් වැදුනා ඒ ෂොට් එක. මම හිතුවා ලස්සන ඩෝජ් කරා කියලා ෂොට් එක වැදිලා තියෙනවා. දැන් නම් හෙල්ත් එක අඩුයි. හෙල්ත් එකේ මම දැන් තුනෙන් දෙයක් කරගෙන ඉරයි දැන්. මට දුර තියාගෙන හින්දා ෆයිට් කරනවා. මන වේර ගන්න බෑ මොනවා ගන්නද? ඒ ඩෝජ් කරන ඇනිමේෂන් ලස්සන ඩිසයින් කරනවා නේද? උතවලන්නේ වගේ. level up කරන්න ටැබ් එක ගන්න කියලා කියනවා යාලා. බලමු මොනවද තියෙන ලොක්ක ගාව කියලා. ඌගාවක් තියෙන කැන්ඩි බය ගන්න යාලෝ. ඌගාවත් එකක් තියෙන. බොසයි මල්ලි ගාව දෙන්න බෙදානද කොහෙද? පොඩි මල්ලි ගාව දෙන වේත් පැකට් එක. ඌ බෙති ගන්නකෙන් මං හිතන්නේ. බලමු level up කරලා එතනින්. blah attributes අඩි ගන්න කියනවා. vitality strength intellect ජීටි මොනවද වැඩි කරන්න මට වැඩිපුර ඕනේ. මට හිතෙන්නේ vitality වැඩි කරොත් හොඳයි වගේ. මට strength වැඩි කරොත් හොඳයි වගේ. strength එක වැඩි කරා. හරි. එතන මොකක්ද තියෙන්නේ close combat range combat මම වැඩි කරන්න මොකද සාමාන්‍ය වැඩි තියනවා ලොකු පාර්ට් එකක් හින්දා මේ ගේම් එකේ. එතනින් අපි ගමු බලන්න crane dance කියන එක. ඕල්ටත් එක්ක left right ගහන්න තියෙන්නේ. අලු shot එකක් මම හිතන්නේ. බලමු try එකක් දීලා එක. Wang Fu and Fox. කොමන එක වරා කරන්න බෑ අප්පයි පාවෙනවානේ. ස්පෙෂල් ඇටැක් එක ගහන්න කියලා කියන්නේ මම ඒවා කියවන්නේ නැහැ ලොකුවට මේකේ. හැලි වැඩි ඒක ඇත්තටම කියනවා නම් කියන්නේ. ඔය දෙන්නේ. ඒක හොඳයි ෂොට් එක ලස්සන එනවා. තනින් ගිහලා බලමු. ඒ මොකද්ද? වෙපන් එකක් වගේ අලුත්. මේක පාවිච්චි කරනකොට හොඳයි මං ගාවේ මං ගාව තියෙන වෙපන් එකට වඩා. එක්විප් කරන්න බෑ මොකද කියන්නේ. ඒක මම හිතන්නේ අපේ ඉන්වෙන්ටරි එකේ ඇති. බලමු මේක අපි එක්විප් කරන්න පුළුවන්ද කියලා. Open the door. Try oil pipe. That pipe looks weak. The claw bar should come in. claw bar එක තියෙන මේක අරින්න දෙක මං ඒක වෙපන් එක යූස් කරන්න බෑ මේක මේ පයිප් එක කඩන්න තියෙන්නේ. disappointed පොඩ්ඩක් මං හැබැයි. බලමු මෙතනින් ගිහිල්ලා. It's time to find a way out of this place. No, really, I mean it. ඩබල් ජම්ප් එක නැති හැමෝම දන්නවා. ඒකත් තිබ්බ ගන්නන්න දැන් නැහැ ටියුටෝරියල් එකේ. අතනත් බොස් ෆයිට් එකක් තියෙනවා වගේ. යන්න බයයි එකපාර බලමු. දැනගන්න ගෙඩිය තියෙන. The
morks produce biomatter in their multi-organ that they shed under distress. Blobs that affect the cellular coding strands of any living being when absorbed. බලන්න ඩොජ් කරන්න try ආයෙ. including you. ඒ උනන් ඩොජ් කරන්න ටිකක් අමාරුයි වගේ. ඩැමේජ් වුණා මට සායෙන්ද. අන්න හරි. ගත්ත එකෙක්ව වඩා ගමු. අන්න ඒක නම් උගා හොඳ ෆීචර් එකක් ගත්තා මේ කුඩුර ගත්ත කියන්නේ දැනෙන්නට ඩැමේජ් කිරියයි. උවත් ගත්තා. හරියට පෙරි කරගත්තොත් වැඩි හරි. සෑහෙන ඩැමේජ් එකක් කරන්න පුළුවන්. මං හෙල්ත් එක අඩු එක අරන් ඉන්න try කරොත් පාසි වගේ මට හිතෙන්නේ. මොකද ඒක එකක් හරි අඩු වෙනවා. Becoming terminal. අන්න එකේ ගියාත් මෙව්වා. අනිත් හරි. Got her. අන්න ඉවරයි. උවත් වඩා ගත්තා. දෙන්නේ ගියාත් ඉවරයි. දැන් ඉතින් දුන්නේ ගානක් ගේමක් නැහැ නේ කොහොමද වෙන්නේ? Carving it up. Right. Damage කරා අපසයන්. එක ෂොට් එකේ ඉවරයි. මොනවද මොන જાතියක් හම්බ වෙනවා කියලා මම කියන්නේ ඇඩි. අනේ බයෝ පොයින්ට්ස් කියනවා මට 3ක් හම්බුණා. මම මේ එකෙක් ගාව බයෝ පොයින්ට් එකක් තියෙනවා. දෙන්නගේ මුඩට බලන්න. දෙන්නගේ මුඩට බලන්න. Hand up, further you go. අර මොනවද? මොනවද? තනින් ගිහලා බලමු. ඩන්ජන් එක ඇතුළේම එළියට යන්න නම් වෙලාව හරි වගේ මං හිතන්නේ. මම සමහර මේ ඇතුළේ මිෂන් වල වැඩි කැමති නෑ අතරම. මේ මොකද්ද? Toxanol built vessels called arcs to save themselves from the ආක්ස් කියලා වෙසල්ස් වගේක් හැදුවා කියලා කියන්නේ මේගොල්ලෝ බේරෙන්න අර විනාශ වෙන්න යන ලෝකෙන්. It is only from the flight logs of the single arc they left behind that we එහෙම මේක දැන් ලොග් වල තියෙන හැටියට එකක් කරා අනිත් ඔක්කොම ගියා කියලා කියන්නේ කියන්නේ ලෝකේ අතෑරලා මානව වර්ගයා වෙන්න ඇති මේ කියන විදිහට. never lost hope in finding a new home for their kind. අලුත් ලෝකයක් හොයන කට්ටිය ගිහිල්ලා වගේ මානව වර්ගයා ගිහිල්ලා වගේ. එතන ඉතුරු වෙච්ච කට්ටිය තමයි මම හිතන්නේ මේගොල්ලෝ. ඉතුරු වෙච්ච කට්ටිය නෙමෙයි මම හිතන්නේ මේගොල්ලෝ තමයි ඊළඟට ලෝකයේ අයිතිකාර වෙලා තියෙන්නේ ප්‍රධාන වශයෙන්. පසල්ස් තියෙනවා. අර එක් කරන්න කියලා කියන්නේ බලමු. සාමාන්‍ය ගේම් වල පසල් තියෙනවා නම් මම කැමතියි. පසල් ගේම් වලට මම සාමාන්‍යයෙන් ආසයි මොකක් ප්ලේ කරන්නද. මේ බලමු මෙතන මොකක් දේවල් නම් කියනවා මට ඒවා කියවන්න ටයිම් එකක් නැහැ. මේක ලයින් කරන්න වගේ තියෙන එකට එකට. හරි ජූටි පසල් ලෑ මුලින්ම තියෙන්නේ. Just a few moves left. Make them count. බලමු ෆිල්ම් එක මොනවද තියෙන්නේ කියලා. There are few records of the chain of events that ලොකු විනාශයක් වුණා කියලා කියන්නේ කාලයකට කලින් 7 වර්ෂ ගානකට කලින් ටොක්සිනල් කෝපරේෂන් කියන කට්ටිය කිසිම සැලකිල්ලක් නැතුව කරපු දේවල් වලින් වුණා කියලා කියන්නේ මම හිතන්නේ ටොක්සිනල් කියලා කිව්වට මෙතන මොකක් අර අදහස් කරන්නේ අනාගත ගැන හිතන්න නැතුව කරන දේවල් වලින් ලෝකේ විනාශ වුණා වගේ කියන්නේ. න්‍යෂ්ටික කර්මාන්ත වලින් කිරණශීලී ද්‍රව්‍ය පිට වෙනවා වගේ කතා තමයි කියන්නේ. ඒගොල්ලෝ නිකම්ම ඒවා නිකන් විසි කරා කියලා කියන්නේ හරියට බැහැර කරන්නේ නැතුව. they began dumping the toxic waste in the surf just off the coast in ඒ විස දේවල් සාමාන්‍ය මුහුද අයිනේ වගේ දාලා ඊට පස්සේ ටිකක් කල් යනකොට මුහුදට දාලා ටිකක් කල් යනකොට ඒවා ගිලිලා ගිහිල්ලා කල් යනකොට දිරලා යයි විනාශ වෙලා යයි විස ගතිය අඩුයි කියලා ඒගොල්ලෝ හිතලා තියෙන්නේ. Once in the surf, the radiation interfered with the genetics of the wildlife and created bizarre mutations in their offspring. It had an inconceivable impact on biodiversity and the entire ecosystem. The world as they knew it crumbled as nature. මේක දින විකිරණ වලින් සත්ත්ව ප්‍රජාවගේ ජානකෘති නැතිව තමයි මේ ජෛව විවිධත්වයේ ලොකු හානියක් වෙලා තියෙනවා. කියන්නේ ලොකු විකෘතිතා හැම ඇති වෙලා තියෙනවා කියලා. ඒගොල්ලෝ පාරණ තිබ්බ ලෝකේ නැති වෙලාම ගිහිල්ලා දැන් මේ බයෝමියුටන්ට් ක්‍රීචර්ස්ලා මේ ඉන්න ඔය කට්ටිය ඇති වෙන්න හේතු වෙලා තියන්නේ ඒක කියලා අදහසක් තමයි මෙතන දීලා තියෙන්නේ. Sound of spark මේ මොකද්ද වෙඩි දිනන පිටුපස්සේ? is never a good thing. It's coming from behind that door.
හරි බලමු. A warning ආඩෝ එක ලොක් කරන්න තියෙන The මෙතන. box looks like a potential brain melt. අපි බලමු මෙතන කියලා බොක්ස් එක අල්ලලා මම හිතන්නේ දොර ඇල්ලුවොත් මට කරන්ට් එක වදිනවා. It's going to take a bit of puzzling to short circuit the door. කණේ විදිහටම අන්ලොක් කරගන්න try කරනවා. Just a few moves left. Make them count. හරි කොළ පාට ගන්න හොඳ පාටක් සාමාන්‍යයෙන්. There you go. දොරත් ඔටෝමැටිකලි මැරුණා. දැනගන්න විදිය තියෙන දොරෙන් හැබැයි මොනවද තියෙන්නේ කියලා. රෝද පුටුවේ ඉන්න බොස් කෙනෙක්. ඌ හැන්ඩිකැප්ට් වුණාත් ඌගේ වැඩ නතරලා නැහැ වගේ. Out of date. යා ස්ට්‍රයික් අයියෝ. The real ඉවරෝ one is යන අවුල්ලප්පා. outnumbered. You'd better help him out. මම යාට උදව් කරන්න තියෙන්නේ. ආබාධයකට ඉන්න දීපල්ලාකෝ. මනුස්සයාට වයස ගිහිල්ලා තින්න දෙන්න දෙන්නේ. රෝද පුටුවේ ඉන්න මනුස්සයාට තින්න දෙන්නේ නැහැ නේ මෙයා. හොඳ වාඩාවක් ගන්නන්න ඕනේ. අන්න ඌ වඩාගත්තා. අත්තා. Sharp steel. ඉවරයි ඌගේ ආත්මේ ගියා. දැන් ඔයාට එන්න. On the home stretch. අන්න හරි උටත් අරු වෙනවා. ඌවත් වඩාගත්තයි දැන්. ඉතින් නෑ වැඩි උට ඩැමේජ් කරන්න බෑ නම හිතුව තරම්. ගමන්න. ඉවරයි. ආන්න තාම පණ දිනවා මේකට. 50යි අයියෝ. වැඩි කාලෙක පස්සේ නම් ගියා ඌගේ ආත්මේ. මේ ටික අරගමු. crafting materials. මාළුඩක් ඉන්නවනේ උගේ. Close. මට ගැහුවා. අන්න හරි ඉවත් ගත්තා. ඊටත් අරු පේනවා. ගත්තා. උන්නාට ගෙත ආත්මේ ගියා. ආත්ම ගොඩක් කෙවුවා නේද? මම දන්නේ මේ ලොක් නම් එකක්වත් නෑරුවේ නෑ මම. තමා 90ක් විතර සටන් කරේ. පිටිපස්සෙන් ගන්න එපායකෝ. දෙවා. අන්නුටත් අරු පේනවා. අරු ගන්න ගන්නේ ඒ අවසානයේ තමයි කියලා උත් දැනගන්නවා මම හිතන්නේ. ආත්ම දෙකක් එකපාරේ ආවා. තුනක් අරුට ආත්ම දෙකක් තියලා එක තැන. ආ දෙන්නයි ඉන්නේ. ඒ දෙන්නා ගමු. මුන් දෙනා ගේමක් වෙන ගන්න නැහැ එච්චර. අන්න ඒක ඉවරයි. එන්න. තනියම වයිට් කරන එක වටිනද දාලා දුවන්න එපා. තරහගත්තට ඉතින් කරන්න දෙයක් නෑ පුතා. That's the උඹේ last. තාත්මය ඇව්වා. Let's talk to the wheeled one before backup arrives. හරි බලමු. තියර කතා කරලා බලමු. ලොක්කා යනවා ෂෙනික ඇතුළට. මම වැඩි ලූට් කරගෙන යන්න මොකද මං වැඩිපුර වාසමල්සයක් කතා කරන්න කිව්වම මම ලූට් කරගෙන හම්බෙන්නේ නැති. දැන් බලමු. තීයේ මොකද කියන්නේ? මොකද්ද ප්‍රශ්නේ? කාටද ටෝක් කරේ? A new friend and old friend. He wants to thank you for taking his Oh, side against the you're welcome, C. scavengers. He sounds familiar. You just can't figure out why. He presents himself as out of date. එයාගේ නම He out of knows date he's කියලා way කියන්නේ. off you, but he hasn't given up. කල්ලි උත්තර දන්න He සිංහලෙන් doesn't කල්ලි seem උත්තර කියලා. surprised that you don't recognize him. You were just a child back then, the night everything changed. පොඩි කාලේ මෙයා දන්න කෙනෙක් වගේ. There have been rumors of a one-eyed Ronin seen outside the Great Wall, and he's happy to see it's true. The legend of the one-eyed child that grew up as an outcast is old and sad. නෑ පිටස්තරක The හැදිලා තියෙන child බලමු. could have been anyone, but the evil it had fled had left a mark, a facial scar to remember the past. මොන ස්කා එකද? ඒ වගේ වගේ. මට කන වෙලා නෑ ළඟ විලගේ. It's a scar you're covering under that ඔව්. badge, isn't ඒක ස්කා ගන්න එක ස්ටයිල් එක තමයි පැච් එකක් දාගෙන it? ඉන්නේ. Anyways, you look exactly like your Muma. කවුද දන්නේ මේ මොමා කියන්නේ? බලමු. There's no doubt you're the child,
and that what Looper Lupin did to you ලුපලුපෙන් අපි මුලින්ම හම්බෙච්ච අර උරුමියාගේ ඩයල් එක වෙන්න was ඇති. the beginning of the end. Vunko vunturupo, wesa gono. He says it has taken you a long time to bring the past back up to the present, to find your way back, but he's grateful you have. Valu alu herwa. It was after the attack that the unity fell apart. Your Mooma's මොකක් හරි ඇටැක් එකට පස්සේ තිබ්බ කට්ටියගේ තිබ්බ එකමුතුකම නැති වුණා කියලා කියන්නේ පළමු අපි. upon the land. මම මොනවද දන්නේ නැහැ මෙතන මේක කිව්වට ඒ විස්තර ඉතින් අපි ගේම් එක ප්ලේ කරලා තාම මම හිතන්නේ මේකේ ස්ටෝරි අපි දැනගන්න පුළුවන් හරියටම. The impending threat of the World Eaters bringing down the tree World of life Eaters? is ever so close. He අපි also වර්ල්ඩ් ඊටර්ස් worries කියන about උන් the තමයි මේ ට්‍රී ඔෆ් ලයිෆ් කියන එක විනාශ කරනවා. එනවා මම හිතන්නේ උන් කන නැති එක. මොන වගේ જાතියක් දන්නේ නැහැ. Tamuk gabamuk tab fabobe muk kofar. Had it not been for the Tree of Life, no one would have survived. He hopes you at least remember the tree. නැසිය මට මොනවද මතක නැහැ. බලමු. සුදු පාටින් පෙන්නන්න මොකද? සුදු පාටින් ලෝඩ් ස්ක්‍රීන් එක ගන්න. ඩයලොග් සෙටින්ග්ස් මොනවද වයිලයක් ගන්නවා මම කියන්නේ. චේන්ජ් කරන්න ඩයලොග් සෙටින්ග්ස් චේන්ජ් කරන්න බලන්න කියලා. way back in the long ago. ආ පොඩි කාලේ පරණ මෙමරි එකක් ගැන මේ යන්නේ මට පේන හැටියට. අසන වට පිටාව නම් අසන ඩිසයින් කරලා දෙනවා ගේම් එක. best before මම දැන් out of date තරුණ කාලේ යන්නේ ඇති. Asks if you were tired, as it's a bit of a hike here from the village. He wonders if your Mooma knows you are here. කිව්වා කියලා කියමුකෝ. You're such a good child, so you probably did. Even the young forget. He understands why you came all the way out here, to see them, the potato people. දන්න පොටේටෝ පීසිස් නම් දන්නවා මංගවත් තියන්නේ එකක් පොටේටෝ පීවල්න මව දන්න. Wonder somehow interlinked with this little tree here, fueling its source of life. ඔය පොහොරාගේ જાතියක් දන්නේ නැහැ මේ කියන්නේ පොටේටෝ පීවල් කියන්නේ. මිනිස්සු අලගඩි බවට පත් වුණාද දන්නේ නැහැ දියුණුව වැඩි වෙලා අර ටොක්සිනෝ සිද්ධියෙන් පස්සේ. With energy, an excellent source of key. The Nono prefer to hide in glitter grass. He says you should get over there and ruffle it. See if you can make බලමු පොටේටෝ පීවල් කොයි වගේද කියලා ගිහිල්ලා හොයාගෙන. මේ මාක් එක පෙන්නන්නේ. ruffle the glitter glass. බලමු පොඩ්ඩක් එතන ගිහලා අවස්සලා. අවුලක් නැහැ falling damage නැහැ. ඒකත් හොඳයි කතාවට. දැන් ඔය ගේම් වල falling damage එන්නේ නැහැ. එක පැත්තට ඒක හොඳයි. සමහර වෙලාවට ඒක හොඳ නැහැ කියලා හිතනවා. ඒක කොහොමද මේක ruffle කරන්නේ? අන්න හරි. You found one. You should අර be තැඹිලි proud. පාට කාගෙන There's potato enough peel for again. everyone. The Nono's key energy is just what the Pensai needs to complete its cycle and grow into a tree of life. අර පොඩි පැලේ වෙන්නේ tree of life බවට පත් වෙන්නේ. ඒ පැලේට මම හිතන්නේ පොහොර වගේ තමයි මේ potato people දාපුවම මම හිතන්නේ ආ ගහේ ඉඳන් ගහ නිකන් පෝෂණය කරනවා වගේ එකක් ඇත්තේ. Back to nature. It'll be the heart of the land. You'll need to support the tree for a long time to come. The only way it'll grow tall මෙයා ගහට දාන්න තමයි තියෙන්නේ අපිට. key released from net එක තියෙන්නේ මූ net එකෙන් අල්ලලා අරන් ගිහිල්ලා ගහට දායි. tree. උරු මැරෙනවද උරු දාපුවා මැරෙන්නේ නැතුව ඇති මම හිතන්නේ ගහට තියන්නේ ගහේ හරි ඉන්න පණුව හරි මොකුන් හරි වගේ ඉඳි. You need a net to catch the Nono, and he wants you to use his, but asks you to be gentle. The Nono are sensitive beings, an embodiment of Ki, the primal energy. Hoop net received. Go
හරි හරි the ඉන්න nono ඉන්න with the යන්න. net. You can do it. මේ යනවා. හරි ඉන්න. ඔව් අහුවෙන්නේ නැහනේ. අන්න හරි. You handle that net like you've never done anything else. He's impressed. ඉම්ප්‍රෙෂන් කරන්න දැන් තුන් හතර වාර try කරන්න නේද? He's grateful for all the help he can get. There's lots of nono out there that need to be guided to the roots of the pensai tree. අපිට තව එකතු කරන්න ඒ වගේ ඉස්සරහට. පොටේටෝ පීපල්ලා. එහෙනම් මම අහනවා කොහෙද තියුන් ඉන්නේ කියලා. They're hiding හරි ඉතින් ග්‍රීටර් ග්‍රාස් වලින් එක දන්නා ඒ ග්‍රාස් කොහෙද තියෙන්නේ කියලා. inside damp caves. Mineral where they caves. draw minerals Sorry. from the natural Deep down damn caves. හරි caves වල තමයි මේක. ගල් ගුහාවල තමයි ඉන්නවා කියන්නේ. One day he hopes ගේම ගහයි සමහරට අපිට ඉස්සරහට හම්බෙයි තව කට්ටිය. to sustain the world. But today, your focus is getting this one to become one with the tree. දැන් අරන් යමු අපි ගහ ගාවට. I don't know with the tree. ගහට මේව දාන්න තියෙන්නේ. අල මිනිස්සුන්ව. පොටේටෝ පේවල සෑහෙන පාවුල් වගේ ගහ ඇදිච්ච ඇදිල්ල. දෙන්නේ තුන් දෙනෙක් දැම්ම නම් හින්දා හම්බෙන්නේ. Now that you've seen the nono's connection with the tree with your own eyes, you have no reason to doubt. From this day on, he'll make nurturing the pensai into a tree of life, a life goal. මේ ගහ තමයි tree of life බවට පත් වෙන්නේ මං හිතන්නේ. For all of us. ඒතර ඒ tree of life එක නැතුව ඉතින් ජීවින් කියන්නේ මිනිස්සු සත්තුන්ට ජීවත් වෙන්න බැයි නම් Land won't be as එතකොට මේ ගහ පැලේ වෙන්න කලින් හොඳ ජීවත් වුනේ. ඒක ඇත්තට මට ප්‍රශ්නයක්. බලමු අපි ඒක උත්තරේ හම්බෙයි ගේම් එකේ ප්‍රොසීඩ් You වෙනකොට. can already see the effects from how reckless those before us acted, and unless something changes, we're doomed. The land won't survive the side effects of the old world's industrial advances. දියුණු හින්දා ඉතින් පරණ ලෝකෙ විනාශ වුණා කියලා තමයි Hurry කියන්නේ. back to the village before your Mooma comes looking for you. You did good here today. No, she's got lots on her mind. මම හිතන්නේ මේ Needs මූමා කියලා rest කියන්නේ අර after the අම්මා වගේ. brave මම හිතන්නේ මෙයාගේ අම්මා වෙන්න ඇති. in camp with her disciples. Wonders if they let the predator family live or not. හරි මෙමරි එක නම් ඉවරයි වගේ. Tamuk Gabamuk Tab. He lost you there for a while, but no memory is alone. It's part of a trail you can follow. Ugabun Ank Ugagad Yebromo Buf. Tamuk Gabamuk Tab. He says he remembers every single day he devoted to growing the tree of life, but now he's afraid it might be in vain. Adu Wamawa. The tree started to die when the end of days begun, and it wasn't long after that the world eaters arrived. වර්ල්ඩ් ස්ලාම් පස්සේ තමයි විනාශ වෙන්න ගන්නවා කියන්නේ කියන විදිහට. Yuba Dulu Wawa. The genetic evolution that occurred after the apocalypse that Toxanol Corporation inflicted on the land set the world eaters' DNA into overdrive. මැප් එකද? His friend Gizmo is working on a Mekton and needs help defeating the Jumbo Puff at the end of the West Route. ආර පොඩි ගහේ මුල් හතර තමයි මේ ලොකු වෙලා තියෙන්නේ. Wiz is still repairing his octopod to confront the Merc Puff that dwells මොකද deep ගොළු down වෙල්ලෙක් under වගේ the ඒක surface at වර්ල්ඩ් the ඊටර්ස් end ලා. of the Northwest Route. උනා වෙනස් උඩියක් කොටියෙක් වගේ. Noko has tamed the midget and is preparing to take on the Hoof Puff at the end of the East Route. මම ආගන්න හිටියේ නෑ කියන්නේ මොනවද කියලා වැඩි. Finally, Goop is almost done with the Goo Glide, a machine able to ride the waves of the surf all the way out to the Porky Puff at the end of the route to the යා ලිෆ්ට් එකද southeast. මන් දන්නේ. බලමු. Otoliawa Kotuvun Ko Kumlun Kulu.
Out of Date says his friends are gearing up to stop the World Eaters. There's one at the end of each route. හරි හැම මුලකම අවසානයේ ඔය ඩීටර්ස් ලයින් එක කියලා කියන්නේ ඒගොල්ලෝ එහතර දැනත් එක ෆයිට් කරන්න වෙන්නේ අපිට His ඇත්තේ friends aren't game strong එකේදී enough to end this. main story එක. He wants you to understand that your ගහ උඩ තමයි සම්පූර්ණ ජීවේ පවතින්නේ වෙන හැටියට. isn't safe. ගහ නැතිවොත් කාටවත් පවතින්න බෑ වගේ. His friends have prepared something specific for each World Eater. The Mekton, the Octopod, the Majute, and the Googlide are almost ready to ride. Regardless, you හරි මේ meet again කට්ටියගේ once you've played වෝ your එක part in කට්ටියගේ the යුද්ධේ fight, run the පස්සේ තමයි situation මම හිතන්නේ වර්ල්ඩ් ඊටර්ස් ලයික් ෆයිට් කරනවා. ඉතින් මුලින්ම මට හිතන්නේ මේ කට්ටිය ඔක්කොම කට්ටියව එකමුතු කරන්න වගේ ඇත්තේ මොකක් හරි ක්‍රමයකට. ආයෙත් net එක මට දුන්නා. දෙදා net එක දුන්නා. net දෙකක් මං ගාව තියෙන්න ඕනේ. එනවා සී. You're getting the hang of it. එනවා සී අපි යා. Quickest way out is through the roof where they came in. ඔව් ඉතින් උන්ට බාන්න පුළුවන් අපි නගින්න බැරි කමක් නැහැ නේ ඔකේ. Climb. ඒ තනකොළ වෙත්ත වගේ එක පස්සෙන් එනවද? කොච්චර කොහෙ ගියත් Know that the tree of life is dying. Its days are numbered. Without help, it can't endure the environmental change and assault from the World Eaters. මම හුඟා දුර එක දිගට දිගට තුවේ සම්පූර්ණ දුරම වයින් ඊට රිලේසින් මගේ ඇඟ එල්ලුණා හරි මොකක් හරි හිටියන. ස්ප්‍රින්ට් එක ෂිෆ්ට් එක ගන්න ඕනේ දන්නේ නැහැ නැත්තම්. ගේම් එක හොඳයි ඒක අර කම්ප්‍රහෙන්සිව් ටියුටෝරියල් තමයි පාවෙන්නේ A ඇත්තටම මට. signpost maps it out for the cartographically challenged. හරි එතන අපි ගිහලා බලමු. සයින් පෝස්ට්. ඕ Let's see. ඒක අයිති කරගත්තා. සයින් පෝස්ට් එක බලන්න. මෙයා මේ ෆාස්ට් ට්‍රැවල් කරන්න තියෙන දැන් මැප් එකේ. ඒක මම කලිනුත් කිව්වේ ගේම් එක හුඟක් හොඳයි. ඒ වුණාට අර හැමදේම අකුරෙන් අකුර කියලා දෙනවා වගේ නිකන් ඕනෑමට වැඩි ටියුටෝරියල් එක. ඒක ඇත්තටම පොඩ්ඩක් කරදරයි වගේ ගේම් එක වල ඒක නෑ පා වෙනවා කියන්නේ. ඉවරයක් නැතුව හැම වෙලේම මොන හරි ගියා යන්නේ. එහෙම වෙද්දී. අසනයි ඉවරයි. ඔර ගාලා ඉවරයි. ඉවරයි. That must be the World Eater that chewed off Out of Date's leg. You'll need a hat trick to bring that down. ඔලු තුනක් තියෙන The නැට්‍රික් World යන ඕනේ Eaters තමයි have ඔය made ගන්න. their marks on our world over time. That's not the first nor the last village. ගිය පාර ගම ඉවරයි. ගම කාලා ගියේ. දැන් පරණාද පාරක් තාම තියෙනවා. නන හයිවේ එකක් වගේ. Look, a survivor. Glad to see someone made it out alive. උනා පණ බේරගෙන. ඌ විතර හිටියෙත් මම හිතන්නේ ගමෙත්. බලමු නේ කතා කරලා. He's heard the stories about the terror inflicted අහන්න තියෙන්න බෑනේ ඉතින් වර්ල්ඩ් ඊඩර්ස්ලා ගැන මේ එනකොට. but never කොච්චර දේවල් expected වෙලා. one to come all the way here. ආයි He worries there won't be much left to save if this continues, even if the Tree of Life survives the attack. ට්‍රී ඔෆ් ලයිෆ් එක බේරුණාත් ඉතින් ඉතුරු වෙන්න දෙයක් තියෙයිද කියන එකට සැකයි කියලා He කියන්නේ. doesn't know what your connection is to this place, but something tells him you've stayed true to your heart. මම හිතනවා මම හොඳ මිනිස්සෙක් කියලා මේ ගේම් එකට අනුව. සයි පොයින්ට්ස් මොනවද මන් දන්නේ සිද්ධියක් කියනවා. එන බැලන්ස් Anyway, he needs Ero help, dava and kone since gele it's by yanne. your actions you'll be judged, not by your මම intentions. උදව්වක් කරනවා.
මෙයාගේ ළඟත් උදව් නොකර වැඩ He's නැහැ නේද? grateful for that. You still seem to have a spark of light in you. That's a spark of light in you! What's there to like about light? It hurts to look at. Not as much as it hurts to look at you. Always making this personal. And you're always trying to pretend it's not. යාර දෙපාරක් ගැව්වා දැන්. පව් අහිංසකයා. Side point unlocked. Aura score guidance icons only attack powers මම දන්නේ නැහැ බයිලා ගහනවා මම එච්චර කියවන්නේ නැහැ. There's out of date again. He must have missed something important. සියායෙත් එනවා මොනවද කියන්නේ නමද කරලාද ඔය වයසනේ. Etu koreb. Loma utulu. Ma yowo. Out of date says you will make a better stand against the world eaters with the support of a tribe, and there are two nearby. Miami. The myriad අපි ට්‍රයිබ් එකක් එක එකතු වෙලා උන්ගේ උදව් අරගෙන world eaters ලා විනාශ කරන්න the කියන්නේ. understanding of the greater good and have a code of honor. The water. Loma utulu. මෙරියට් කියන කට්ටියට කෝඩ් ඔෆ් ඔනර් එකක් එහෙම තියෙනවා කියලා කියන්නේ හොඳ සමන එන හිට හොඳ කට්ටියක් වගේ. As the conflict between the tribes is worse than ever, teetering on the brink of war. The myriad's conviction to stop the world eaters began when the Leviathans rose from the depths of the surf. Siding with the myriad's movement for wholeness in a fragmented world might seem like the logical thing to do, but is it the right thing? One thing's certain, though. Destiny arrives all the same. මෙරියට් පෙනහැටි මෙරියට් කියන සමන හොඳ කට්ටියක් වගේ. only ever had one බලමු ජැග්නි conviction, කියන to bring කට්ටිය. balance to the world by wiping out the weak. They believe a cleansing is දුර්වලව necessary අයින් to කරන්න ඕනේ restore කියලා the යාලා කියන්නේ world, විනාශ but කරලා want to දාන්න let ඕනේ the කියලා world වගේ අදහසක්. eaters bring down the tree of life. But siding with යාලට ඕනේ world Jack eaters isn't ලාට necessarily a bad ඒ thing. tree of life එක විනාශ කරන්න දෙන්න වගේ. මම හිතන්නේ යාලට ඕනේ විනාශ කරලා දාන්න ලෝකෙ විනාශ කරලා ආයෙ ගොඩ නැගෙන්න වගේ අදහසක් මට හිතෙන්නේ. Out of date says someone needs to break the stalemate and shift the balance of power to either Jagni's or Myriad's side. Tainis. Ba lo yualo. He believes the tribe Sifus, Myriad especially, will listen to you and expects you to pay at least one of them. මෙයා a out of visit date and කියන්නේ play මට your මෙරියට් part. ලා එක්ක එකතු වෙන්න කියලා. මමත් හිතනවා මෙරියට් ලා එක්ක කරනොත් හොඳයි. මොකද ඉතින් විනාශ වෙන ගමන් තියෙන ලෝකයක් තවදුරටත් විනාශ කරන්න අපිත් සපෝට් කරන්න ඕනේ නැහැ. ඒතර ගේම් එකේ ස්ටෝරි එකක් නැහැ කියන එකයි මගේ අදහස. The Myriad එහෙනම් will මම embrace someone හිතනවා willing to මෙරියට් fight ට්‍රයිබ් against එකට the ගියොත් හොඳයි tyranny කියලා. of the Jagni. Luau. Tula. Ewe bobuye. Out of date will be waiting for you beneath the tree of life if you lose track of what you need to do. So what මෙයා ඉන්නලු ඒ tree of life එක කියන එක ළඟ. Once you've played your මොනවා part වුණත් එන්න කියලා authority කියන්නේ. on the situation with the world eaters. quest tracking එක තියෙනවා කියනවා track කරන්න පුළුවන් කියලා quest. journal එකේ ඇත්තේ මං හිතන්නේ ඒක. ඔය තියෙන්නේ. blah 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 එන සිද්ධි ගොඩක් කියනවා අප්පා. මොන ඔක්කොම කියන්න බෑ මට. main quest side quest මොකුත් නැහැ completed දෙකක් තියෙනවා. මේ මොනවද? tutorials dialogues ඔක්කොම නම් කියන්න බෑ අප්පා. මේ කට්ටිය සමහර අය නිකන් ඩාර්ක් පැත්තේ කට්ටිය සමහර අය ලයිට් පැත්තේ කට්ටිය මම හිතන්නේ මගේ අර ඕරා එකේ ලයිට් ඩාර්ක් කියලා එන එකත් එක්ක මොකක් හරි සම්බන්ධයක් ඇති මේගොල්ලෝ එක කනෙක්ට් වෙන එකේදී Another fork in the road. මම කලින් වගේ මම හිතන්නේ මෙරියට් ලා එක්ක ගියොත් මට හොඳයි කියලා හිතනවා එහෙනම් මම දකුණු පැත්තට යන්න හිතනවා මෙරියට් ලා එක්ක එකතු වෙන්න It's unusual that natural tunnels like this still exist. Most of them got flooded.
යුද්ධ මට අදාළ දෙයක් නෙමෙයි වගේ මම ඔයකට මැදිහත් වෙන්න තු යනවා. This area was beautiful before the tribe war began. Look at it now. It's a war zone. සෑහෙන දුරක් තියෙනවා වගේ. මේරියඩ් ෂීෆුව මීට් වෙන්න. පාරේ මෑනුවල ඉඳගෙන මම කැලෙන් දාලා යනවා. That's the myriad tribes fort. සෑහෙන ලොකු Will they be ෆෝට්‍රස් එකක් friends තියෙනවා or මේ ළඟ. foe? You should head up there. That දැනගන්න ගෙඩිය තියෙන්නේ මේගොල්ලෝ යාළුවෝ වෙද නැති විදිහ. සයින් පෝස්ට් එකක් තියෙනවා. එතන ගිහින් ජූගල් එක අයිති කරගන්න ඕනේ. Let's see. පාස්ටර් පොයින්ට් දෙකක් මම අන්ලොක් කරගත්තා දැනට. අපි ගිහලා බලමු මෙරියල්ලාගේ ෆෝට්‍රස් එකට කොයි වගේ වෙයිද කියලා තත්ත්වය. It's a beaten path to that door. If you go there, you'd better make an entrance. ගිහලා බලමු. නැත්නම් කතා කරලා. Says they're wary of strangers. They're at war. ඉතින් යුද්ධය තමයි මොනව කරන්නද? මම ලොක්කව හම්බෙන්න ගොඩක් වෙලායි. Hopes you have patience. The Sifu can't stop himself from talking sometimes. Let's hope this isn't one මේ of සීමු those. කියන්න ගත්තා ඉවරයක් නැහැ. බලමු අපි ගිහලා කතා කරලා. පේන්නේ නැහැ මම සෑහෙන ඩයලොග් වගේ. හලෝ. Sibi? Lappanen akin kanman. Kerat na falo putut mustukai la wute. The Myriad tribe act on understanding of the greater good and a code of honor. They believe uniting the tribes is මේගොල්ලෝ the විශ්වාස කරන්නේ only way ඔක්කොම to restore the ජන peace. කොටස් එකතු කරගන්න එක හොඳයි කියලා. මම මේ වර්ල්ඩ් එකනේ. The Sifu is convinced that හිතපු එකක් ගන්න. උඩ නම් මුඩ ඔලු එකයි තියෙන්නේ. අරුට ඔලු තුනක් life තියෙනවා. is the only way to make the world a better place. He welcomes you to the Myriad Fort and introduces himself as the tribe's Sifu. But he was hoping you'd show up. The news of a vigilante Ronin on crusade crossing the Great Wall through the crack in Bunker 101 has preceded you. He heard you took out of date side against the scavengers in Bunker 101. It seems you believe in helping your next. මට අරංචිලා තියෙනවා මම මේ බංකර් එකේදී අර වයසක මිනිස්සුන්ට උදව් කරපු එක. He's convinced you've returned for a reason and is glad you chose to දැන් come. මෙරියට්ලා එකතු වෙන ලාභයකට මෙයාට සන්තෝෂයි කියලා කියන්නේ මෙයා. There's something about your spirit that sparks memories of you as a kidling. He can still sense you're kind-hearted. The Sifu says sometimes one memory can make another come to life. He hasn't thought about your Muma for ages, even though she taught him a lot. He was one of the original Wang Fu disciples. මම පරණම හිටපු කෙනෙක් කියලා කියන්නේ බලමු. There were 6 of them, but the unity fell මෙන්න 6 දෙනෙක් හිටියලු. the Lupin attacked ඒ යුනිටි එක නැති වෙනකොට Soon after, they formed new tribes based on their own values, and when the Blight started, උරුමියාව එක්කන ඇටැක් කරන පස්සේ මම හිතන්නේ යුනිටි එක නැති වෙලා ඒ සේරම විනාශ වෙලා ගිහිල්ලා වගේ. the Sifu says it's time to set the past aside, at least for now. Unrest is sweeping the land, and there are rivals in all directions. ප්‍රතිවාදියන් පැත්තෙම ඉන්නවලු. Myriad wants unity between මෙයාට ඔක්කොම ජන කොටස් They're එකට කරන්න මෙයාට ඕනේ. understanding of the greater good and establishing a code of honor. If you believe there's some ඉතින් කලින් කිව්වා වගේ මේ මෙරියට් ට්‍රයිබ් එකේ කට්ටියට ඕනේ කට්ටිය ඔක්කොම එකමුතු කරලා වර්ල්ඩ් ඊටර්ස්ලව විනාශ කරන්න. ඒගොල්ලෝම පරද්දන්න තමයි මෙයාට ඕනේ. එහෙම කරලා ට්‍රී ඔෆ් ලයිෆ් එක බේර ගන්න එක තමයි මෙයාගේ අයිඩියා එක තියෙන්නේ. He was hoping you'd join them.
You understand that there's no harm in doing good to others. The Sifu was waiting for something to tip the balance in their favor, and with you by their side, he's confident you can unite the other tribes. ජැග්නි ට්‍රයිබ් මම හිතන්නේ කලින් කතා කරපු අර විනාශ කරන්න ඕනේ කියන අදහසේ ඉන්න කට්ටිය වෙන්නේ ජැග්නි ට්‍රයිබ් එක කියන්නේ. The myriad were placed here to fulfill a certain purpose, chosen to unite the tribes and take control of their destiny. The tribes need a firm hand guiding them into the future. Allied with myriad. Their kin have run out of options and found themselves backed into a corner. Even those who desire peace have been forced to prepare for war. They might bring them war, but they'll never take away their inner peace. He wants you to focus. These are the new rival outposts your tribe needs to take control of. මම මේ යග්නි කට්ටියගේ අවුට්පෝස්ට් තියෙන පැති. මට මේ අවුට්පෝස්ට් අල්ලගන්න වෙයි. අල්ලගෙන මිරිය ට්‍රයිබ් එකත් එක්ක එකතු කරගන්න වෙනවා මට හිතෙන විදිහට. He says you'll regret not being on their side. ජග්නි. The only way you'll learn their secrets, Wung Fu and the tribe ජග්නිට අපි now, ටොක් කරන ආත් එක is දුන්නත් if you කියලා. defeat them. And that will never happen. හරි බලමු. You both Okay, have anyway. gentle minds, so they want to wage a gentle war. A war that bonds as much as it breaks. Tells you not to be afraid. Your fate cannot be taken from you. මම කියන විදිහට යග්නි කෙනත් සාමාන්‍ය ටිකක් හොඳ කෙනෙක් වගේ දන්නේ නැති එයාලගේ කියන්නේ එයාලගෙන් දිගේ වයිබ් එක නම් මට තේරෙන්නේ නැහැ ඉතින් ලෝක විනාශ කරලා එහෙම හොඳයි කියන එක මම පෞද්ගලිකව දන්නේ නැති මම හිතන්නේ their tribe with yours and let your kin share land again. එතනින් ශානගේ හොඳ නම් මම නිකන් හිතලා රැන්ඩම්ලි මේ හුඟක් දුර සිලෙක්ට් කරන්නේ Part of the same tribe once, but without your Muma there as a guide, the disciples turned on each other and formed their own tribes. Seeing you, කලින් එකට හිටපු කට්ටිය පස්සේ මම හිතනවා ඇටැක් එකෙන් පස්සේ බෙදීලා ගිහිල්ලා එක එක ට්‍රයිබ්ස් ඒගොල්ලෝ හදාගත්තා වගේ Myriad wants unity between the tribes. Their goal is understanding of the greater good and establishing. ගන්න මේකේ ඩයලොග් වලින් රිපෙටිටිව් ගතියක් තියෙනවා එකම දේ නැවත කියනවා වගේ එකක් දැන් අර අන්ඩර්ස්ටෑන්ඩින් and greater good කියන එක මම හිතන්නේ තුන් පාරකට වැඩිය කිව්වා මේ කතාව ඇතුළේම To do good. Anyway, the memories you make with your family are strong and can sometimes come to life. Passing the old village on your way to the first rival outpost might help. මෙයාගේ පරණ ගම හරහා යනකොට මෙයාට මම හිතන්නේ පරණ මෙමරි එකක් ආයෙ බලන්න පුළුවන් වෙයි කලින් පාර වගේ. Even though it's now බලමු. a different. බෝට් එක එළියට යනවා. මේ කවුද? කට්ටිය කතා කරන්න පුළුවන් ඉන්ෆර්මේෂන් එකක් දෙන්න. Says there's an interesting place nearby that no one knows about, but doesn't really want to talk about it right now. එයා ටිකක් රහ කරනවා වගේ මට හිතෙන්නේ. කතා කරන්න මෙහෙම එකක් තියෙනවා ඒකට මම දැන් කියන්නේ නැහැ වගේ. එහෙනම් කිව්වේ මොකටද? Says you should enjoy the day. හරි අවුලක් නැහැ මම යනවා බයි. කොහොම විශ්ුඩ Says you should take it easy. මොකද මං ඩයලොග් එකට අප්‍රෝච් කරපු විදිය වැරදිද කියලා ප්ලේ කරපන් ඉතින් දන්නේ නැති මොකද කරන්න ඕනේ කියලා සමහර විට. මම කතා කරලා Sparkles about how brilliant it is to have someone like you that shares both genetics and karma in the myriad spectrum. එළ යාර සතුටු යාවේ මිරියඩ් ලා එකතු වෙච්ච එක ගැන. So no worries. අතන මොනවද තියනවා වගේ. හෙල්ප් පැක් එක. නෑ මොකද කරන්නේ? Says they don't have any. මොකද්ද බයිලා එකව මම අයින් වෙනවා.
මේ මෙතන කියලා බලමු මොනවද ගන්න දෙයක් තියෙද කියලා. කවයි හරි ගයක් වගේ මුකුත් ගන්න නම් දෙයක් නැහැ. කවුද වෙලෙන්දෙක්ද? Offers There you we go. extraordinary Well, in the town. prices for extraordinary things. බලමු මොනවද මනුස්සයා ගාව තියෙන්නේ කියලා. Says the place hasn't been doing as much business lately, so there's plenty for you to choose from. Never know what you might Salenius comprehensive tutorial තමයි තියෙන්නේ. ඒක තමයි ගේම් එකේ තියෙන එකම drawback එක මට නම්. trousers තියෙනවා, backpacks තියෙනවා, මේ හොඟක් දේවල් තියෙනවා. නම් මොනවද දන්නේ නැහැ, ආදකද දන්නෙත් නැහැ මම. ගන්න සල්ලිත් නැහැ මේ වෙලාවේ. ඒකයි පස්සේ පොඩ්ඩක් බලමු. ලෙවල් එකක් මදි මම හිතන්නේ මම ලෙවල් 2 හරි 3 හරි ඉන්නේ. ලෙවල් 15 විතර ඕනේ ඒවා ගන්න. ගේට් එක මට යන්න හොඳ නැත්නම් උදෙන්ටලත් අපි ඉන්න ගියා බාන ගේට් එක යන්න ගමු. my fast travel point එක. තනින් මීටර් 200 ගානක් තියෙනවා.